Hi hi daily plan YouTube channel එකට ඔයාලව ගොඩක් ආදරෙන් පිළිගන්නවා. ඉතින් මං අද අරගෙන ආවේ මගේ නිවාඩු දවසක් කොහොමද ගත වෙන්නේ කියලා. සාමාන්‍යයෙන් නිවාඩු දවස් වලට ගොඩක් වෙලාවට මම මගේ skin care routine, hair care ඒ වගේ දේවල් තමා කරන්නේ. ඉතින් අද නම් පොඩ්ඩක් නිදහසේ ඉන්න දවසක්. හැබැයි අද උදේම මට හිතුණා මගේ මූණට අයිස් කියුබ් ට්‍රීට්මන්ට් එක කරන්න ඕනි කියලා ගොඩ දවසකට පස්සේ. සාමාන්‍ය මූණ ඩ්‍රයි වෙලා ප්‍රිසී වෙලා තියෙනවා නම් මේක ගොඩක් හොඳයි. ඊට පස්සේ ගෙදර අඹ තිබුණා. ඉතින් මට හිතුණා අඹ ජූස් එකක් හදලා බොන්න ඕනි කියලා. සාමාන්‍යයෙන් රස්නේ දවස් වලට නම් මේක කියාපු බීමක්. මං ආසයි. ඊට පස්සේ ඉතින් දවල්ට කෑවා. මේ තියෙන්නේ මගේ කෑම ප්ලේට් එක. ගෙදර ඉන්න දවස් වලට නම් ඉතින් වැඩිපුර කන බොන දේවල් ඉතින් තමා කරන්නේ ඉතින්. ඊට පස්සේ ටිකක් හවස් වෙන්න ඇරලා මම නෑවා. හවස නාපු නිසා පොඩ්ඩක් මිදුලට වෙලා හිටියා කොණ්ඩ වේල ගන්න ඕන නිසා. ඉතින් ඔහොම තමා සාමාන්‍ය රිලැක්ස් එකේ ඉන්න දවස් වලට මම කරන්නේ. අන්තිමටම ඉතින් නාපු එකේ හොඳ ප්ලේන් ටිකක් හදාගෙන ඒක බොන ගමන් ඉතින් මට හිතුණා මේකත් වීඩියෝ එකට ඇඩ් කරන්න ඕනි කියලා. ඇත්තටම ඉස්සරහටත් මම මේ වගේ ලස්සන වීඩියෝස් අරගෙන එන්න බලාගෙන ඉන්නවා. දැන් නම් ඉතින් හවස 5ට විතර ඇති. මං මේ හවස මල් තියන්න මේ මල් කඩන ගමන් ඉන්නේ පහන තියන්න. ඉතින් අද නම් ගොඩක් කහ පාට මල් තමා තියෙන්නේ. සුදු පාට මල් නම් මට හොයාගන්න බැරි වුණා. ඉතින් ඉස්සරහටත් මේ වගේ ලස්සන ව්ලොග් එකක් අරගෙන මං ආයෙත් එන්නම්. අදට මං වීඩියෝ එක මෙතනින් නවත්තනවා. සතුටින් පරිස්සමෙන් ඉන්න. බායි.